පහත ප්‍රශ්නය මා ගෙන එන්නේ for සහ since පද දෙක භාවිතය සම්බන්ධයෙන්. මේ පද දෙක භාවිතා කරලා තියෙන නිවැරදි ආකාරය අනුව නිවැරදි වාක්‍යය කුමක්ද කියලා කියන්න. අංක 1 වාක්‍ය වන්නේ I have lived in London for a long time. අංක 2 I have lived in London since a long time. මෙතන නිවැරදි වාක්‍ය කුමක්ද? For a long time කියලා කියන්න පුළුවන්ද? Since a long time කියලා කියන්න පුළුවන්ද? For යොදලා ඇත්තෙන්ම period of time කාල පරාසයක් අවශ්‍යයි. Since යොදලා start of the period, period එක start එක දිනයක් වර්ෂයක් වෙලාවක් වෙන්න පුළුවන්. මේ අනුව නිවැරදි වාක්‍ය වන්නේ අංක 1 I have lived in London for a long time.